ට්‍රෝන් කියලා පිළිගන්න යාළුවෝ හැමෝම. ඉතින් මම මාස 3කට විතර කලින් වීඩියෝ එකක් දැම්මා මේ කොහොමද TronLink Pro app එක නිවැරදිව ඉන්ස්ටෝල් කරගන්නේ, ඒ වගේම ක්‍රෙඩිට් එක ලබා ගන්න app account එක ඇක්ටිවේට් කරගන්න කියලා. ඉතින් ඒකට ඔයාලගේ හොඳ ප්‍රතිචාර තිබුණා. ඒ වගේම ගොඩක් අය වීඩියෝ එක භාගයට බලලා සෑහෙන ප්‍රශ්න අහලා තිබුණා. ඉතින් ඒ ප්‍රශ්න වලට උත්තර දෙන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ඔයාලට කොහොමද ක්‍රෙඩිට් එක ක්ලේම් කරගන්න බැරි ප්‍රශ්න තිබුණා, account එක ඇක්ටිවේට් කරගන්න බෑ කියලා ප්‍රශ්න තිබුණා. එතකොට කොහොමද password එක නැති වුණොත් recover කරගන්නේ වගේ ප්‍රශ්න තිබුණා. ඉතින් ඒ ඔක්කොටම උත්තර දෙන්න තමයි මේ වීඩියෝ එක තියෙන්නේ. හරි, එහෙමනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඉතින් මතක ඇතුව subscribe කරන්න, like කරන්න, share කරන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. අපි එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු. හරි, ඔයාට TronLink Pro app එකේ තිබ්බ ලොකුම ප්‍රශ්නේ තමයි ක්‍රෙඩිට් ක්ලේම් කරගන්නේ කොහොමද කියන එක. ඉතින් මම වෙනත් ෆෝන් එකකට මේ app එක ඉන්ස්ටෝල් කරගත්තා. අපි බලමු කොහොමද ක්‍රෙඩිට් එක ක්ලේම් කරගන්නේ කියලා. මුලින්ම යන්න ඕනේ my කියන එකට. ඊට පස්සේ යනවා friend invitation. ඊට පස්සේ මෙතන තියෙන්නේ ඔයාලා බලා ගන්න පුළුවන් you have invited 0 friends gaining 0 credit කියලා තියෙනවා. ඉතින් මේ තියෙන ඔයාගේ කෝඩ් එක. මේ කෝඩ් එක ඔයා ක්‍රෙඩිට් ක්ලේම් එකට කොපි කරන්න එපා. මේක ඔයා වෙනත් යාළුවෙකුට දෙන්න. ඔයා මේ උඩ තියෙන ක්ලේම් රිවෝඩ්ස් එකට යන්න. ගිහිල්ලා ඔයා මම අර වීඩියෝ එකේ දාලා තියෙන මෙන්න EY7U කියන එක හරි මේ OVDS කියන හරි කමෙන්ට් මේ කෝඩ් එක තමයි දෙන්න. අපි මුලින්ම දාලා බලමු EY7U එක. කෝඩ් එක හරියට ටයිප් කරගෙන අපි කන්ෆර්ම් කියලා දෙනවා. කෝඩ් එක ඇක්සෙප්ට් වෙන්නේ නැහැ වගේ. රයිට්, අපි බලමු දෙවෙනි කෝඩ් එක. OVDS simple O capital V simple D capital S. right, check කරගමු අපි OVDS confirm කරනවා. right, ඔයා බලා ගන්න පුළුවන් දෙවෙනි කෝඩ් එක confirm වුණා. congratulations, you have been invited successfully, 300 credits are now in your account. හරි, confirm කරන්න. ඉතින් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් දැන් ක්‍රෙඩිට් 300ක් ඇවිල්ලා තිනවා ඔයාගේ account එකට. right, මේ ක්‍රෙඩිට් කියලා කියන්නේ Tron නෙවෙයි. ඉතින් මේ ක්‍රෙඩිට් එකට rules වගේක් තියෙනවා. ඉතින් සමහරු කියනවා මේ ක්‍රෙඩිට්ස් ගන්නව බැරි වුණා, මේවා TRX කරගන්න බැයිද? මගේ TRX වලට මේ 300 එක පෙන්වන්නේ නැහැ. ඉතින් මුලින්ම මම කිව්වා මේ වීඩියෝ එකේම මේක TRX නෙවෙයි, මේක ක්‍රෙඩිට් කියලා. එතකොට මේ rules ටික ඔයා බලන්න. successfully invite කරාම ඔයාටත් යවන කෙනාටත් 300 ගානේ points හම්බ වෙනවා. එතකොට any independent device can be invited once. ඒ කියන්නේ ඔයා එකම account එක, එකම device එකේ accounts 5ක් 6ක් create කරගෙන ඒකට codes එක invite කරන්න ගියොත් එහෙම credit හම්බ වෙන්නේ නැහැ. device එකට එකයි. accounts 10ක් තිබ්බත් device එකට එකයි. ඒ නිසා ඔයා ඒ වගේ වැඩ කරන්න කියලා තියෙන credit එකත් නැති කරගන්න යන්න එපා. මෙතන ඊළඟට ඔයාට තුන්වෙනි එක කියනවා all points cleared once any abnormalities detected. ඒගොල්ලන් මොනවා හරි අසාමාන්‍ය විදිහේ ක්‍රියාකාරකමක් දැක්කොත් එහෙම ඔයාගේ තියෙන points ඔක්කොම clear කරලා දානවා කියන ඒ වගේ වැඩ කරන්න යන්න එපා. හින්දා එතකොට TronLink එකට තමයි තියෙන්නේ full rights එක මේ credit එක දෙනවද, ඒකෙන් මොනවද කරන්න කියලා තීරණය කරන්න. ඒ වගේම ඔයාට මේ credit සම්බන්ධයෙන් මොනවා හරි issue එකක් ආවා නම් ඔයාට complain කරන්න ඒගොල්ලන් email එකක් දීලා තියෙනවා. හරි, ඊට පස්සේ ඔයාට මේ ක්‍රෙඩිට් එක යූස් කරන්න මොනවද පුළුවන් කියලා බැලුවොත් එහෙම you can exchange the credit mainstream tokens or candies such as TRX, Ethereum, BTC. ඒ කියන්නේ ඔයාට මේ වගේ tokens වලට මේක convert කරගන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් මේ ක්‍රෙඩිට් ඔයාට ඉස්ත්‍රි අනාගතයේදී මේ platform එකට add වෙන features එක තමයි කොහොමද exchange කරගන්න පුළුවන් කියලා තියෙන්නේ. ඉතින් එතකම දැනට ක්‍රෙඩිට් එක claim කරලා තියාගන්න
මේ වෙනකොට මේවා TRX බවට හරි එහෙම නැත්නම් වෙනත් දෙයකට එක්ස්චේන්ජ් කරගැනීමේ හැකියාව මේ ප්ලැට්ෆෝම් එකේ නෑ. ඒක ඉන්නේ ඉස්සරහට. දැන් ඔයා බලන්න මම මේන් ස්ක්‍රීන් එකේ ඉන්නේ. මෙතන මේ TRX කියන තැන් වල කිසිම දෙයක් අප්ඩේට් වෙන්නේ නැහැ. මොකද මේක TRX වලට තාම කන්වර්ට් කරගන්න ඒගොල්ලෝ ෆීචර් එක දීලා නැහැ. ඔයා ආපහු යන්න ඕන my වලට friend invitation. ඉතින් ඔයාගේ ක්‍රෙඩිට් 300 මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මෙන්න මේ කෝඩ් එක තියෙන්නේ. ඔයාගේ යාළුවන්ට ඉන්වයිට් කරන්න. ඉතින් ඔයාට ඉන්වයිට් කරලා ඔයාටත් යාළුවන්ට 300 පැකින් ලබා ගන්න පුළුවන්. යාළුවා මෙන්න මේ කෝඩ් එක එන්ටර් කරොත්. right. ඊළඟට ඔයාලගේ තිබ්බ ප්‍රශ්නේ තමයි මෙතන දැන් ඔයාලට පේනවා එනර්ජිත් නැහැ, බෑන්ඩ්විඩ්ත් එකක් නැහැ. සාමාන්‍යයෙන් ඇක්ටිව් Tron link pro app එකට බෑන්ඩ්විඩ්ත් එක 5000ක් හම්බෙනවා. ඉතින් මේ account එක මම ඒ වීඩියෝ එකේ ඉන්නේ මේක තාම ඇක්ටිව් නෑ. මේක ඇක්ටිව් කරගන්න නම් ඔයා මේකට අඩුම තරමේ Tron දෙකකවත් ඩිපොසිට් එකක් කරගන්න ඕනේ. කියන්නේ මේකට ඩිපොසිට් එකක් එවා ගන්න ඕනේ. ඒකට කරන්න තියෙන්නේ ඔයා මෙන්න මේ receive කියන තැනට ගිහිල්ලා මෙන්න මේ address එක copy කරගෙන ඊට පස්සේ මගේ අනිත් ෆෝන් එකට මම ගිහිල්ලා මේ account එකට මම Tron ප්‍රමාණයක් එවන්න උත්සාහ කරනවා. එතකොට මගේ account එක active කරගන්න පුළුවන්. දැන් මම බලන්න මේ account එක active නෑ, bandwidth එකක් නෑ. ඔයා මෙතන send එකට ගියාම ඔයාට error message එකක් එනවා. right, the account is not active කියලා. right, අපි බම් බලමු කොහොමද මේකට වෙනත් account එකකින් deposit එකක් කරගන්නේ. එහෙම නැත්නම් Binance account එකකින් TronLink Pro වෙනත් app එකකින් එහෙම නැත්නම් යාළුවෙක්ට කියලා ගෙන්න ගන්න. එහෙමත් නැත්නම් මගේ video series එකේ තියෙනවා කොහොමද free cryptocurrency උපයන්නේ කියලා ගොඩක් videos. ඉතින් ඒ වගේ platform එකකට join වෙලා ඔයාට Tron ලබා ගැනීම හැකියාව තියෙනවා. හරි, මම දැන් ඇවිල්ලා ඉන්නේ මගේ main account එකට TronLink Pro app එකට. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ Tron 105ක් තියෙනවා කියලා පෙන්නනවා. ඉතින් energy තියෙනවා, bandwidth එකක් තියෙනවා. හරි, මම දැන් මම අර create කරගත්ත account එකට send කරන්න තමයි යන්නේ මේ විදිහට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන message එකක් එනවා. මේ account එක active නෑ. ඉතින් ඒක active කරන්න 1.1 ප්‍රමාණයක් Tron කැපෙනවා කියලා. ඉතින් මේ account එක activate කරගන්න. ඉතින් මම ළඟ තියෙන balance එකෙන් 1.1 ගියාට පස්සේ 0.17ක ප්‍රමාණයක් තමයි ඇත්තටම ඒ account එකට transfer වෙන්නේ. ඉතින් ඒ account එක activate කරගන්න 1.1ක් කැපෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයා පළවෙනි වතාවට Tron එකට දාගන්න ඕන සල්ලි අඩුම තරමේ Tron දෙකකවත් ප්‍රමාණයක් දාලා account එක activate කරගන්න. එතකොට ඔයාට successfully ඔයාගේ account එක activate කරගන්න පුළුවන්. ඉතින් මම මේක test account එකක් හින්දා ඒක transfer කරන්නේ නැහැ. ඔයාලට පෙන්වන්නම තමයි මේ account එක හැදුවේ. හරි, මම දැන් ඔයාලට පෙන්වන්න හදන්නේ කොහොමද ඔයාලගේ actual account balance එක බලන්න කියලා. ඔයා මේ පහළ තියෙන TR skin balance එකට click කරාම ඔයාලට බලන්න පුළුවන් actual available balance එක. ඉතින් මගේ එක පෙන්වන්නේ 1.0 ප්‍රමාණයක්. ඉතින් ඒකට හේතුව තමයි ඊටු ටික මම freeze කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට freeze කරන්නේ කොහොමද කියලා තමයි දැන් මම පෙන්වන්න හදන්නේ. මේ විදිහට freeze එක උඩ click කරන්න. click කරාට පස්සේ ඔයාලට freeze කරන්න පුළුවන් energy එකට හරි bandwidth එකට හරි. bandwidth සාමාන්‍යයෙන් ඔයාලට 5000ක් හම්බෙනවා. ඒ නිසා ඔයා energy එකට freeze කරනවා වඩා හොඳයි. එතකොට smart contract වලට Tron කැපෙන්නේ නැතුව ඔයාට ගනුදෙනු කර ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි screen එක පෙන්වන්නේ. මේ විදිහට පල්ලෙහාට එනකොට ඔයාට freeze කරන්න අවශ්‍ය Tron ප්‍රමාණය enter කරන්න පුළුවන්. දැන් මගේ 1.0 ගාණක් තියෙන්නේ. ඉතින් මම එකෙන් එකක් තමයි select කරන්නේ. මොකද දශම ගණන් මෙතන enter කරන්න බෑ මේ screen එකේ. ඉතින් මම මේ විදිහට 1යි කියලා enter කරගන්නවා. enter කරගෙන මම මේක කරන්නේ energy වලට. ඉතින් energy එක select කරලා තියෙන already. මම freeze කියලා දෙනවා. දුන්නාම මේ විදිහට confirmation screen එක එනවා. ඊට පස්සේ ඔයාගේ password එක type කරන්න එනවා. ඉතින් මම මේ විදිහට password type කරගෙන okay කරගත්තට පස්සේ ඔයාගේ ඒ Tron ප්‍රමාණය energy එකක් විදිහට freeze වෙනවා. ඉතින් බලා ගන්න පුළුවන් ඔයාලට energy ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා 26කින්. ඉතින් ඊට පස්සේ ඔයා freeze කරාට පස්සේ ඔයාලට voting power එකක් එනවා.
ඉතින් ඔයා ඊළඟට කරන්න ඕනේ මේ විදිහට වෝට් වලට ගියාට පස්සේ උඩ බලා ගන්න පුළුවන් මෙතන available vote කියලා එකක් තියෙනවා. ඉතින් ඔයා ඒක select කරලා ඔයාට voting වලින් free Tron earn කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒක interest එකක් වගේ අර බැංකුවක deposit කරාම interest එකක් ලැබෙනවා වගේ තමයි. ඉතින් මෙතන my වලට ගියාම ඔයාලට බලන්න මම vote කරලා දැනට vote කරලා තියෙන ප්‍රමාණය බලා ගන්න. ඉතින් මම ආයතන දෙකක් යටතේ vote කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට list එකේ ඔයාලට වැඩිපුරම Tron income එකක් percentage එකක් දෙන්නේ කවුද කියලා මේ විදිහට list එකෙන් බලන්න පුළුවන්. බලලා ඔයාට ඒ අදාළ ආයතනය සිලෙක්ට් කරලා ඔයාට වෝට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම already මේක කරලා තියෙන්නේ නිසා මම කලින් එකක්ම අප්ඩේට් කරගන්නවා. ඉතින් මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් මම ආයතන දෙකක් යටතේ වෝට් කරලා තියෙනවා. ඉතින් මේක ඔයාට unclaim rewards අතට පෙන්වන්නේ ඔයාගේ voting වලට හම්බෙච්ච rewards එක ඔයාට එතන claim කියලා බටන් එක ඔබලා ඒ ටික claim කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. එතකොට ඔයාගේ bandwidth එක කැපිලා ඒ ටික ඔයාගේ account එකට එනවා. ඉතින් මුලින්ම vote කරනකොට මේ විදිහේ message එකක් තමයි එන්නේ. දැන් මම already මේක vote කරලා තියෙන නිසා මගේ තියෙන එකක්ම මම update කරගන්න යන්නේ. මට ඒක update කියලා ඉන්නේ. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒක update vote කියලා එනවා. ඉතින් මම මෙතන අර Tron එකත් එක්ක එකතු කරාම 96ක ප්‍රමාණයක් තමයි මට vote කරන්න පුළුවන්. මම මෙතන confirm කරගන්නවා. confirm කරගත්තට පස්සේ ආයි password එක අහනවා. password එක දුන්නාට පස්සේ ඒ Tron එකත් voting වලට ගිහිල්ලා ඉතින් මට ඒකෙන් Tron ආදායමක් ලබා ගන්න පුළුවන් හැකියාව එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් screen එකේ available votes නෑ. unclaim rewards යටතේ තමයි තියෙන්නේ. ඔයාට claim reward එකට ගිහිල්ලා ඒක claim කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට තව තිබුණ ගැටලුවක් තමයි password එක නැති වුණොත් මොකද්ද කරගන්නේ කියන එක. ඉතින් ඔයාගේ TronLink වලට ගිය ආරක්ෂාවට මෙන්න මේ my වලට ගිහලා public account එකට ගිහිල්ලා ඔයාට ඔයාගේ security mnemonic words private key වගේ දේවල් backup කරගන්න පුළුවන්. backup කරගත්තට පස්සේ ඒක පරිස්සම් කරලා තියාගන්න. ඔයාගේ password එක නැති වුණත් ඔයාට mnemonic word එකකින් ගහලා ඔයාට account එක import කරගන්න පුළුවන්. එහෙම නැත්නම් private key එකකින් ඔයාට account එක import කරගන්න පුළුවන්. ඉතින් එහෙම password එක නැති වුණොත් එහෙම ඔයා TronLink app එක uninstall කරලා අලුතෙන් install කරලා account එක create කරන්න නැතුව import option එකට යන්න. එතෙන්දී ඔයාට අර password phrase එක හරි private key එක හරි දීලා ඔයාගේ account එක activate කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේ විදිහට ගියාම ඔයාට ඔයාගේ password එක අහනවා. ඔයාගේ mnemonic word එක හරි public key එක හරි download කරගන්න ගියාම. ඉතින් මම හිතනවා TronLink app එකේ ඔයාලා අහලා තිබ්බ ප්‍රශ්න ඔක්කොටම වගේ උත්තර හම්බුණා කියලා. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ඔයාලා like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම ඔයාලා ගැටලු තියෙනවා නම් ඒවත් දාන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ලබන සතියේත් එනකන් ඔයාලට සුබ සතියක් කියලා ප්‍රාර්ථනා කරනවා.